ගොඩක් ආදරෙන් මම්මිස් කිචන් කෝන වෙතින් ඔයගොල්ලෝ පිළිගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ රසට මාළු පෙති වගේක් බදගන්නේ කොහොමද කියලා. ඕන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මේකට මම අරන් තියෙන්නේ තෝර මාළු පෙති. ඔයගොල්ලන්ට ඕන ලොකු මාළු වර්ගයක් මේකට ගන්න පුළුවන්. මෙතන මම අරන් තියෙනවා සුදු ලුණු ඉඟුරු පේස්ට් එක. දැන් මේකට මම රස අණු ලුණු දා ගන්නවා. මේකට හොඳ වැඩි මාළු රසයක් එන්න හින්දා මම මේකට ඔයිස්ටර් සෝස් ටිකකුත් දාගත්තා. දැන් ඊළඟට දාගන්නේ ඇපල් සයිඩර් විනිගර් ටික. මේක අත්‍යවශ්‍යම නෑ. ඔයගොල්ලන්ට ඕන නම් දෙහි මේ වෙනුවට දාගන්න පුළුවන්. ඊට පස්සේ මම දාගන්නේ මස්ටර්ඩ් පේස්ට් ටික. දැන් දාගත්තේ නම් මිරිස් කුඩු ටිකයි. දැන් මේ ඔක්කොම ටික හොඳට අපි මික්ස් කරගන්න ඕනේ. මේක තප්පර 30ක් විතර මම හොඳට මික්ස් කරගන්නවා. ඔයගොල්ලෝ දකින්නේ අමු ගම්මිරිස් කරල්. මේකත් මම මේ මාළුවකට ගන්නවා. මේ විදිහට පොඩියට ඇට ටික ඔක්කොම වෙන් කරගෙන ඊට පස්සේ මේක හොඳට කොටා ගන්නවා අපි. මෙහෙම අමු ගම්මිරිස් ඇට පිටින් දැම්මම මස් වලට මාළු වලට වෙනම රසයක් එනවා. ඉතින් ඔයගොල්ලන්ටත් ගෙදර තියෙනවා නම් දාලා බලන්න. ඒක වෙනම රසයක් අපිට දැනෙන්න ගන්නවා. මම ගම්මිරිස් කරල් 3ක් විතර මේකට දාගත්තා. දැන් මේ ඔයගොල්ලෝ අතේ මගේ දැක්කේ ගම්මිරිස් ඇට ටික අමුයෙන් කොටාගත්ත විදිහ. ටිකක් කහට පාටක් තියෙනවා. ඒ වුණත් රසේ නම් කිසිම අඩුවක් නැහැ. දැන් අපි මේකත් මේ අපේ පේස්ට් එකට දාගන්නවා. දැන් ඊළඟට මේ ඔක්කොම ටික අපි දාලා හොඳට කලවම් කරගමු. දැන් අපි හදාගත්ත පේස්ට් එක බ්‍රෂ් එකක් අරගෙන මේ විදිහට මාළු පෙතිවල ගාගමු හොඳට. උඩයට දෙපැත්ත මාරු කරගන්න ඕනේ මේ විදිහට ගාගෙන. ඔන්න පුංචි රහසක් කියන ඔයගොල්ලන්ට මම දාගන්නේ දැන් සීනි. දුඹුරු සීනි තමයි මේකට දාගත්තේ. වැඩියෙන් දාගන්නේ පිංච් එකක් විතර දාගන්නවා. එතකොට ගොඩක් රසයි. ට්‍රේ එකකට රත් වුණාට පස්සේ මේ විදිහට ගී දාගන්න. ගී දාලා මාළු බදිද්දිත් හරිම රසයි. හොඳ කිරි රසකුත් තියෙනවා. ඉතින් ඒ හින්දා මම දාගත්තේ ගී. රත් වෙච්ච ට්‍රේ එකට දැන් මේ විදිහට අපි මාළු පෙති ටික දාගමු. එක පැත්තක් විනාඩි 10ක් විතර බැදෙන්න තියලා ඊට පස්සේ අනිත් පැත්ත පරිස්සමට හරව ගන්න. අනිත් පැත්තත් මේ විදිහට විනාඩි 10ක් විතර අපි බැදෙන්න තියමු. මොකද තෝර මාළු කියන්නේ ගොඩාක් වෙලා ඉදෙන්න යන මාළුවක් නෙවෙයි, ඉක්මනටම ඉදෙනවා. ඉතින් විනාඩි 20ක් වගේ කාලයක් තමයි මේක හදාගන්න මට ගියේ. මේක ගොඩක් කුණුවෙන් කදී තමයි රස. ඉතින් ඕගොල්ලෝ try කරලා බලන්න. ආයෙමත් රස රෙසිපි එකක් අරන් එනකන් ඕගොල්ලන්ට සුබ දවසක්.